සුබ දවසක් සියලු දෙනාට Academy of Trading YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද සුපුරුදු පරිදි Forex සම්බන්ධයෙන් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අරගෙන අවිල්ලා තියෙන්නේ. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ high probability order blocks ගැන. හුඟ දෙනෙක් මේ order block එකක් කොහොමද වැඩ කරන order block එකක් කියන එක සම්බන්ධයෙන් තමයි අද ඇත්තටම කතා කරන්නේ. වීඩියෝ එක ඉස්සරහට යන්න කලින් ඔයගලන්ට මතක් කරන්න දෙයක් තියෙනවා. ඒක තමයි දැන් මගේ channel එකේ මම short videos upload කරගෙන යනවා. මේ short videos මම upload කරන්නේ ඔයගොල්ලන්ට කියලා දුන්න පාඩම් වලින්. එතකොට ඔයගොල්ලන්ට මේ short videos දැන් ඔයගොල්ලෝ මෙතන channel එකේ මගේ channel එකට ආවම මෙතන මම දැන්ට මේ වෙනකොට කීපයක් මේ short videos upload කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ පාඩම් මතක් කරගන්න. මේකිනුත් යමක් ඉගෙන ගන්න මේ short videos ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දිගටම මම බලාපොරොත්තු වෙනවා දිගටම මේ කරන පාඩම් වලින් මම අලුත් දේවල් short videos වලට දාන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම කියලා දෙන පාඩම් වලින්ම short videos හදලා දාන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මේ short video බලලා ඔයගොල්ලන්ගේ දැනුම නැත්තම් මතකයේ ආපහු අලුත් කරගන්න පුළුවන්. ඒවා කොහොමද පාවිච්චි කරන්න මම කියලා දෙන දේවල් කොහොමද පාවිච්චි කරන්න කියන එක ඔයගොල්ලන්ට නැවත කියන්නේ ඉගෙන ගන්න පුළුවන්. සහ මේ ඔයගොල්ලන්ට මේ short video වල මම description එකේ දාලා තියෙනවා අදාළ ඒ පාඩම අදාළ සම්පූර්ණ පාඩමේ link එක. එතකොට ඔයාලට අවශ්‍ය නම් ඒ link එක click කරලා ඒ short video එක ගැන කියලා දෙන දේ සම්බන්ධයෙන් තවදුරටත් කරුණු දැනගන්න පැහැදිලිව තව දැනගන්න අවශ්‍ය නම් ඒ වීඩියෝ එක එතකොට ඒ link එක හරහා click කරලා ඒ වීඩියෝ එක උනත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් ඉල්ලීමක් කරනවා short videos බලන්න. එක එක අතකින් channel එකට කරන එක උදව්වක් විදිහටත් සලකන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ දැනුමත් මේ හරහා මේ short videos බලලා කොහොමද trade ගන්න කියන එක සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ දැනුම වර්ධනය කරගන්න පුළුවන් මේ shorts video හරහා. හරි. අපි එතකොට මම වීඩියෝ එකේ මුලනුත් කිව්වා වගේ අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ high probability order block එකක්. නැත්නම් order block එකක් වැඩ කරන්න බලපාන හේතු. මේ order block එක වැඩ කරයිද නැද්ද කියන එක සම්බන්ධයෙන් තමයි වැඩ කරන order block එකක්ද නැද්ද කියන එක සම්බන්ධයෙන් තමයි කරුණු කීපයක් කතා කරන්නේ වීඩියෝ එක ඇතුළේදී. ඉතින් වැදගත් වීඩියෝ එකක්. මුල ඉඳලා අග වෙනකම්ම බලන්න skip කරන්න නැතුව අපි යමු trading view වලට. trading view වලට ගිහලා තවදුරටත් මේ සම්බන්ධයෙන් අපි කතා කරමු. හරි වීඩියෝ එකේ මුලනුත් කතා කරා වගේ අද අපි කතා කරන්නේ high probability order block එකක් කොහොමද අපි අඳුනගන්නේ කියන එක සම්බන්ධව. ඉතින් මාකට් එකක් ගත්තම ඇත්තටම time frame ගොඩාක් තියෙනවා. ඒ හැම time frame එකම order blocks විශාල ප්‍රමාණයක් හදනවා. ඉතින් මේකෙන් අපි කොහොමද මේ order block එක වැඩ කරයිද නැද්ද කියන එක අපි අඳුනගන්නේ කියන එක සම්බන්ධයෙන් තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ හිතන්න මාකට් එක අය highs high lows අද මාකට් එක උඩට ආපු මාකට් එක දැන් down trend එකකට යන්න හදනවා කියලා. එතකොට මම ඔයගොල්ලන්ට කලින් කියලා දීලා තියෙනවා කොහොමද order block එකක් අඳුනගන්නේ කියන එක සම්බන්ධයෙන්. එතකොට ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලෝ මෙතන order block එකක් අඳුන ගන්නවා කියලා. හරි. ඊපස්සේ ඊට අමතරව තව මෙතන order block එකක් අඳුන ගන්නවා කියන එක. හරි. මේ order block දෙක ගත්තම මේකේ මේ order block එකේ මේ price action එකේ උඩින්ම තියෙන order block එකක් අපි කියනවා extreme order block එකක් කියලා. මේ extreme order block එකක් සාමාන්‍යයෙන් මාකට් එක එතෙන්ට reach කරන්න තියෙන chance එක ගොඩක් වැඩි. හරි මේ extreme order block එකක් කියලා අපි අඳුනගන්නේ සාමාන්‍යයෙන් මාකට් එකක් reverse වෙන තැන හදන order block එකකට අපි කියනවා extreme order block එකක් කියලා. හැබැයි මේ order block එකට දවසින් එනවද, පැයින් එනවද, විනාඩි 5න් එනවද, සතියකින් එනවද, මාසෙකින් එනවද කියන එක ඒක හරියට මාකට් එක යන විදිහට තමයි ඒක හිතන්න ඕනේ. හැබැයි මේ extreme order block එකකට මාකට් එක ආවොත් හුඟක් වෙලාවට එතන order block එක වැඩ කරන්න chance එකක් තියෙනවා. හරි මේ order block එකක් එක්ක හරි ඒ කියන්නේ මේක කලින් ටෙස්ට් කරපු නැති order block එකක් නම් මෙතෙන්ට આવත් මාකට් එක හුඟක් වෙලාවට reverse වෙන්න chance එක තියෙනවා මේ extreme order block එකකට ආවට පස්සේ. මේ order block එකක් එක්ක මේ සාමාන්‍යයෙන් අපි දන්නවා order block එකක impulsive movement එකක් එක්ක order block එකක් හදනවා. ඇත්තම කියනවා ඒ කියන්නේ මේ
එතන ඉම්බැලන්ස් එකක් එක්ක අපි හිතමු මෙතන ඉම්බැලන්ස් එකක් තියෙනවා කියලා. හරි. මෙතනත් ඉම්බැලන්ස් එකක් හදනවා කියමුකෝ මාකට් එක. එතකොට මේ මාකට් එකේ ඉම්බැලන්ස් එක මොකක්ද කියන එක සම්බන්ධයෙන් මම ඔයගලන්ට කලින් කියලා දීලා තියෙනවා. මෙතන ඉම්බැලන්ස් කියලා ටයිප් කරගන්න. හරි. ඉම්බැලන්ස් එකක් තියෙනවා කියලා. අතමු දැන් මේ ඕඩර් බ්ලොක් එක ගත්තම මේක මාකට් එක රිවර්ස් කරන්න හේතු වෙච්ච ඕඩර් බ්ලොක් එකක්. කියන්නේ රිවර්ස් වෙන තැනදී හදපු ඕඩර් බ්ලොක් එක. මේ ඕඩර් බ්ලොක් එක ඇවිල්ලා සාමාන්‍යයෙන් මාකට් එක කන්ටිනියුලි යනකොට හදන ඕඩර් බ්ලොක් එකක්. එතකොට මේක කලින් මේ එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක් මීට ඒක ටෙස්ට් කරලා නැත්නම් හුඟක් වෙලාවට අනික විශේෂ ඉම්බැලන්ස් එකකුත් තියෙනවා නම්. එතකොට මෙතෙන්ට මාකට් එක එන්න තියෙන chance එක වැඩි. මෙතනත් ඉම්බැලන්ස් එකක් තියෙනවා නම් මාකට් එක හදනකොට මේ ඕඩර් බ්ලොක් එක හැදෙනුනට පස්සේ මෙතනත් ඉම්බැලන්ස් එකක් තියෙනවා නම් මේ ඉම්බැලන්ස් එකත් එක්ක ඕඩර් බ්ලොක් එකක් හැදෙනවා නම් එතෙන්ට කියන්නේ මේ මාකට් එකේ ඕඩර් බ්ලොක් එකට එන්න තියෙන chance එක ගොඩක් වැඩි. ඒකිනුත් එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකකුත් තියෙනවා නම් හරි එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක් තියෙනවා. කියන්නේ මාකට් එකේ දැන් අප් ට්‍රෙන්ඩ් එකකට එනවා නම් උඩම හැදෙන ප්‍රයිස් ඇක්ෂන් එක උඩම හැදෙන ඕඩර් බ්ලොක් එක. නැත්තම් මාකට් එක ඩවුන් කියන්නේ ඩවුන් එක කියන්නේ මාකට් එක ආපහු රිවර්සල් අප් ට්‍රෙන්ඩ් එකක් හදන තැන හදනවා නම් කියන්නේ පහළම අපි කියන පහළම හදන ඕඩර් බ්ලොක් ඒකත් අපි එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක් කියලා හඳුන්වනවා. කියන්නේ මාකට් එක පහළ ඉඳලා උඩට ඇවිල්ලා මාකට් එක රිවර්ස් වෙන තැන හදන ඕඩර් බ්ලොක් එකත් අපි එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක් කියලා හඳුන්වනවා. මාකට් එක ඉහළ ඉඳලා ඇවිල්ලා ආපහු මාකට් එක කියන්නේ ඉහළ ඉඳලා පහළට ඇවිල්ලා ආපහු ඉහළට මාකට් එක රිවර්ස් වෙන වෙලාවදී එතනත් අපි පහළම හදන ඕඩර් බ්ලොක් එක අපි එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක් කියලා හඳුනා ගන්නවා. ඒත් එක්ක මේ ඉම්බැලන්ස් එකක් තාම මේ ඕඩර් බ්ලොක් එක high probability ඕඩර් බ්ලොක් එකක් විදිහට අපි හඳුනා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මාකට් එක ඔයගොල්ලෝ දැකලා ඇති ඕන තරම් දැන් මේ මාකට් එක ඔහොම පහළට ඇවිල්ලා මේ ඉම්බැලන්ස් මෙතන ඉම්බැලන්ස් එකක් තියෙනවා කිව්වම එළ මෙතනින් මේ ඕඩර් බ්ලොක් එකට එනවා. ඒකට හුඟ දෙනෙක් මොකද කරන්නේ? හරි මෙන්න මේතෙන්දි ට්‍රේඩ් වලට එන්ටර් වෙනවා. හරි හුඟ දෙනෙක් කරන වැරද්දක් මේක. එයා දන්නේ උඩින් එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකකුත් තියෙනවා කියලා. ඉතින් මාකට් එක මොකක් කියලාද මේ ඕඩර් බ්ලොක් එකට ආවට පස්සේ මාකට් එක ටිකක් පහළට එනවාම පහළට ඇවිල්ලා එකපාරට ඔන්නෝම උඩට යනවා. උඩට ගිහිල්ලා උඩින් තමයි අපේ මාකට් එක ටිකෙන් ටික ඕම මාකට් එක පහළට එන්නේ. මේ වගේ ඔයගොල්ලෝ මේ හුඟක් මේ වගේ දැකලා ඇති මාකට් එකේ ඔයගොල්ලෝ මාකට් එකේ නිතර බලනවා නම් මේ සමහර ඕඩර් බ්ලොක්ස් බ්‍රේක් කරගෙන යනවා. ගිහිල්ලා සමහර උඩ තැනකට ගිහිල්ලා එතනින් තමයි රිවර්ස් වෙලා තියෙන්නේ. එතන බැලුවොත් හුඟක් වෙලාට එතන එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක් වෙන්න පුළුවන්. එතකොට මේ එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක්ස් සාමාන්‍ය high probability ඕඩර් බ්ලොක් එකක් විදිහට හඳුනගන්න පුළුවන්. මොකද මෙතන ඉම්බැලන්ස් එකකුත් තියෙනවා. හරි. අනිත් කාරණාව මම මේ හුඟ දෙනෙක් මේක කරන වැරද්දක්. හරි. ඒ වැරද්ද තමයි ඔයගොල්ලෝ ඕඩර් බ්ලොක් එකක් අඳුනගත්තාම හුඟ දෙනෙක් ට්‍රේඩ් දානවා ඕඩර් බ්ලොක් එකට යයි කියලා ට්‍රේඩ් දානවා. එහෙම කීටවත් කරන්න යන්න එපා. ඕඩර් බ්ලොක් එකට යනකම් ඉන්න. දැන් හුඟ දෙනෙක් දැන් මෙතන හරි ඔයගොල්ලෝ හිතනවා මෙතන මෙයා ඕඩර් බ්ලොක් එකක් අඳුනගත්තා කියලා. හරි මෙතන ඉම්බැලන්ස් එකක් තියෙනවා ඕඩර් බ්ලොක් එකක් තියෙනවා. මාකට් එකේ තියෙන මෙතන නම් මෙයා කරන්නේ හුඟක් අය කරන්නේ මෙන්න මෙතෙන්ට මාකට් එකයි කියලා ඔන්න ඔහම ට්‍රේඩ් එකක් ගන්නවා. හුඟක් කියලාට මාකට් එක එතෙන්ට යනවා තමයි. වෙනවට මාකට් එක සමහරට තව ටිකක් පහළට ඇවිල්ලා යන්න පුළුවන්. නැත්තම් මේ වගේ උඩ එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක් තියෙනවනේ මාකට් එක ඉම්පල්සිව්ලි උඩට යන්න පුළුවන්. හරි. එතකොට දැන් ඉම්පල්ස් උඩට ගියන දැන් මේ මෙතන කාරණාවල් සම්බන්ධ නම් එයාගේ ප්‍රොෆිට් එනවා. හරි. දැන් මේ වෙනවට මාකට් එක සමහරට තව ටිකක් පහළට ඇවිල්ලා තමයි යන්නේ. එතකොට මෙයා කොහොමත් මේකෙන් ස්ටොප් ලොස් එක එයාගේ හන්ට් වෙනවා. එතකොට එයා ඒ ට්‍රේඩ් එක ලොස්. හරි. ඊට පස්සේ මෙතනින් තව පහළට එයි කියලා හුඟ දෙනෙක් දානවා මෙහෙම. හරි. පහළට එයි කියලා දැම්මට මාකට් එක මොකක් ඇවිල්ලා ඔන්නෝම කපාට උඩට යනවා. ඉම්පල්සිව්ලි හදනවා. ඒ යන්නේ උඩ තියෙන ඉම්බැලන්ස් එකක් සහ ඕඩර් බ්ලොක් එකක් තියෙනවා නම් එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක් තියෙනවා නම් එතෙන්ට මාකට් එක රීච් වෙන්න තියෙන chance එක වැඩි. මේ ඔයගොල්ලන්ට උදාහරණත් එක්ක කතා කරනකොට මේවා තේරෙයි. හරි. එතකොට ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලන්න ඕනේ මේ zone එකේ එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක් හෝ ඕඩර් බ්ලොක් එකක අනිවාර්යෙන් ඒ zone එකට අදාළ ඉම්බැලන්ස් එකක් තියෙනවා. ඉම්පල්සිව් මූවමන්ට් එකක් විශේෂයෙන් ඉම්පල්සිව් මූවමන්ට් එකක් තියෙනවා. මොකද ඉම්පල්සිව් මාකට් එක මූව් කරන්න පුළුවන් අපි දන්නවා අනිවාර්යෙන් මාකට් එක දැන් සාමාන්‍යයෙන් මාකට් එකක් ඔහම උඩට ගිහිල්ලා එකපාරට ඔහම උඩට යනවා කියන්නේ මෙහෙම මාකට් එක එකපාරට උච්චර උඩට මාකට් එක ගන්න පුළුවන් කියන්නේ මෙතන අනිවාර්යෙන් ඉම්පල්සිව් අප් එකක් එනවා කියන්නේ මෙතන අනිවාර්යෙන් ලොකු ඕඩර්ස් ප්‍රමාණයක් වැඩිනවා. කියන්නේ හයි ලොකු ට්‍රේඩර්ස් ලාගේ
කියන වේස්ලාගේ ඕඩර් සමාන මෙතන වැටෙනවා. එතකොට මාකට් එක ආපහු උඩට ගියත් හුඟක් වෙලාවට මාකට් එක ආපහු ඒ ඕඩර්ස් ටික ක්ලෝස් කරන්න පහළට එන්න තියෙනවා. ඒකයි මේ එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක්ස් හරි මේ ඕඩර් බ්ලොක් එකක් හැදෙද්දි මේ ඉම්පල්සිව්ලි මූව්මන්ට් එක බලන්න කියන එක ඉතා වැදගත්. එතන මොකද්ද මාකට් එකේ වෙලා තියෙන්නේ? ඒ ඕඩර් බ්ලොක් එක හැදෙනකොට මොකද වෙලා තියෙන්නේ කියන එක සම්බන්ධයෙන් අනිවාර්යෙන් බලන්න. ඒකත් ඔයගොල්ලන්ට උදව් කරන්න පුළුවන් මේ ඕඩර් බ්ලොක් එකක් වැඩ කරනවද නැද්ද කියන එක. එතකොට ඒ සෝන් එකේ ඉම්බැලන්ස් එකක් තියෙනවද කියන එක සම්බන්ධයෙන්. හරි. ඉම්පල්සිව් මූව්මන්ට් එක. සමහරට ටයිම් ෆ්‍රේම් බැලුවමත් ඔයගොල්ලෝ සමහරට දැන් මෙයින් මම 30 minutes 30 minutes time frame එකේ සමහරට ඔයා මේක highly time frame වලට ගියොත් 4 hour හරි daily නැත්නම් ඊට වඩා ඔයා බලන time frame එකට උඩින් time frame එක ගියම සමහරට මේ ඔයා බලන දැන් මේ වගේ order blocks සමහරට පෙන් මේ හොයාගන්නත් නැති වෙයි. හැබැයි හුඟක් වෙලාවට මේ extreme market එක reverse වෙලා තියෙන order blocks හුඟක් වෙලාවට මේ extreme order blocks හුඟක් වෙලාවට මාකට් එකේ high time frame වලට ගියත් පෙන්වනවා. එතකොට ඒකයි ඒ order blocks වලට මාකට් එකේ එන්න තියෙන chance එක වැඩි කියන්නේ. ඒකින්ද ඒකයි මම ආපහු එක අනිත් කාරණා කියන්න මේ order block මේ ඔයගොල්ලෝ order block එකක් අඳුනගත්තා නම් මාකට් එක එතෙන්ට එනකන් ඉන්න කලබල වෙලා එතෙන්ට මාකට් එක යනවා කියලා කීයටවත් ට්‍රේඩ් වලට නම් එන්ටර් වෙන්න එපා. ඒක highly risky. එතෙන්ට අපි මාකට් එක එන්නේ කොයි වෙලාවෙද මේ කොච්චර කල් යනවද කොහොමද මාකට් එක එන්නේ කියන එක අපිට හරියට ප්‍රෙඩික්ට් කරන්න අමාරුයි. හැබැයි ඕඩර් බ්ලොක් එකට ආවට පස්සේ අපි දන්න කාරණාවත් ටිකත් එකතු කරගෙන ඕඩර් බ්ලොක් එක ඇතුලේ මාකට් එක හැසිරෙන ආකාරයත් එක්ක අපිට මේ ඕඩර් බ්ලොක් එක හෝල්ඩ් කරනවද නැත්නම් ඒක බ්‍රේක් වෙනවද කියන එක අපිට හිතා ගන්න පුළුවන්. ඒකට highly probability එකක් තියෙන ඕඩර් බ්ලොක් එකක් අඳුනගද්දී අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ බලන්න ඉම්බැලන්ස් එකක් ඒ කියන්නේ ඉම්බැලන්ස් තියෙන ඒරියා එකකද මේ ඕඩර් බ්ලොක් එක හැදිලා තියෙන්නේ, ඉම්පල්සිව් මූව්මන්ට් එකක් තියෙනවද කියලා high time frame වලට ගිහිල්ලත් බලන්න. හරි. එතකොට high time frame එකෙත් මේ order block එක අපිට අඳුර ගන්න පුළුවන් පහසුවෙන් අඳුර ගන්න පුළුවන් නම් එතන ඒ order block එක highly probability order block එකක් විදිහට අපිට අඳුර ගන්න පුළුවන්. අපි යමු උදාහරණ කීපයකට. එතකොට උදාහරණයක් බලමු. එතකොට ඔයාලා තමා වෙන්න අපි උදාහරණයකට ගියාට පස්සේ ඕගොල්ලන්ට මේක තව ටිකක් තේරෙයි. සමහරවිට අද ටිකක් සනීප නැහැ. හරි. මේ උදාහරණය බලන්න. දැන් මෙතන ඔයගලන්ට පේනවා මාකට් එක පැහැදිලිව මාකට් එක උඩට ඇවිල්ලා තියෙන අප් එකට ආපු මාකට් එකක්. මේ අප් එකට ආපු මාකට් එකේ ඊළඟට ඔන්න මාකට් එක ෂණිකව ඉම්පල්සිව් මූව්මන්ට් එකක් හදලා තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති. මේ බලන්න. මෙතන වන්නේ ලොකු රෙඩ් කැන්ඩල්ස් දිහා ඉම්පල්සිව්ලි මූව්මන්ට් එකක් පහළට අරන් තියෙනවා. එතකොට මෙතන අපිට අනිවාර්යෙන් මේක මෙච්චර මාකට් එක මූව්මන්ට් එකක් කරන්න පුළුවන් කාටද? වේස්ලට. අනික මේක highly මේ උඩින්ම තියෙන නැත්තම් මේක මාකට් එක රිවර්ස් වෙනකොට උඩින්ම තියෙන එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක්. අපි මේක බැලුවොත් මේක තමයි මෙන්න මේ බලන්න. මෙන්න මේ බලන්න මම zoom in කරලා පෙන්නන්නම් ටික. මේ බලන්න අපි order block එක ඇඳලා. ඒ order block එක අඳින විදිහ මම ඊට කලින් ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ බලුවේ නැත්නම් බලන්න. එතකොට මේ විදිහට බැලුවම බලන්න හරියටම 150 ලයින් එකට ඇවිල්ලා තියෙනවා. හරි. සමහරට ඔයගොල්ලෝ මේ හරියට order block අඳිනවා. දැන් මෙතනත් ඔයගොල්ලන්ට order block එකක් පේනව නෙමෙයි. මේ order block එක ගත්තම හරි. ඔයගොල්ලන්ට මෙතන පැහැදිලිව මෙතනත් order block එකක් අඳුර ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. හරි. එනකොට ඒ order block එක hold කරලා නැහැ ඔයගොල්ලන්ට පේනවා. මෙතන imbalance එකක් අපිට තියෙනවා මේ. පැහැදිලි imbalance එකක් තියෙනවා. හරි. ඊපස්සේ මෙතන පහලත් imbalance එකක් මේ. මෙතනත් පේනවා ඔයගොල්ලන්ට imbalance එක. ඒ imbalance එකත් මාකට් එකේ අරන් තියෙනවා. දැන් මෙතන අපි ගත්තාම මම ටිකක් zoom out කරගන්න. zoom in කරගන්න. right. මෙතන බලන්න මෙතන imbalance එකක් තියෙනවා. මෙතන imbalance එකක් තියෙනවා. එනකොට මෙතන imbalance එකට මාකට් එක දැන් මේ වගේ තැන්වල බැලුවම මේ imbalance එකට මාකට් එක ඇවිල්ලා තියෙනවා. ඇවිල්ලා ආපහු පහළට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඇවිල්ලා ඊට පස්සේ මේ order block එකට අවශ්‍ය මේක hold කරලා නැහැ. මේ මාකට් එක ෂණික උඩට ගිහිල්ලා තියෙනවා. මේ උඩට ගිහිල්ලා තියෙන්නේ මොකද? මෙතන තියෙනවා imbalance එකක්. ඒත් එක්කම තියෙනවා extreme
ඕඩර් බ්ලොක් එකක්. හරි. ඉතින් එතකොට ඒක ගන්න තමයි ඒක මිටිගේට් කරන එක රීච් කරන්න තමයි මාකට් එක ඇවිල්ලා තියෙන්නේ. ඒක රීච් කරා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මාකට් එක ඒ මූවමන්ට් එක ගිහිල්ලා තියෙනවා. මෙතන රීච් කරා හයි එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එක. ඊට පස්සේ මාකට් එක ඔයගොල්ලන්ට පේනවා පහළට ගිහිල්ලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයගොල්ලෝ හරියට ට්‍රේඩ් එක ගත්තා නම් සාමාන්‍යයෙන් අපි හිතමු මෙතනින් ඔයගොල්ලෝ ට්‍රේඩ් එක ගත්තා කියලා. එතන ලෝ එකටම අනිතින් එතන පිප් කීයක් තියෙනවද කියලා ඔයගොල්ලන්ට පේනවනේ. හරි. පිප් කීයක ඔයගොල්ලන්ට එතන ට්‍රේඩ් එකක් ගන්න තිබ්බද කියලා. හරි. එතකොට ඒක කිව්වේ එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක්ස් very important high probability ඕඩර් බ්ලොක් එකක් විදිහට අපිට අඳුන ගන්න පුළුවන් මේ එක්ස්ට්‍රීම් ඕඩර්. මොකද මාකට් එක රිවර්ස් වෙන තැන් වල තමයි මේ එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක්ස් හැදෙන්නේ. හරි. ඒවා highly probability ඕඩර් බ්ලොක්ස්. ඉතින් එතකොට ඒක විතරක් තිබිලා මදි. ඉම්බැලන්ස් එකක් තියෙන්න ඕන ඕඩර් බ්ලොක් එකක් සහ එතනට එන්න කියන කන්ෆර්මේෂන් තියෙන්න එපා. ඉම්බැලන්ස් එකකුත් තියෙනවා. ටයිම් ෆ්‍රේම් මේ ඕඩර් බ්ලොක් එකකුත් තියෙනවා. හරි. අපිට එතෙන්ට මාකට් එක එයි කියලා හිතන්න පුළුවන්. අනිවාර්යයෙන් මොකද කාරණා කීපයක්ම එකතු වෙලා තියෙන මාකට් එක එතෙන්ට එන්න හේතු තියෙන හින්දා එතෙන්ට මාකට් එක රීච් කරයි කියලා ඒ ඕඩර් බ්ලොක් එක රීච් කරා probability ඕඩර් බ්ලොක් එකක් විදිහට අපිට අඳුන ගන්න පුළුවන්. ඉතින් මේ මාකට් එකේ මේ හැම තැනම ඕඩර් බ්ලොක්ස් හදනවා. ඉතින් ඒ තැන් වලට ඇවිල්ලා මාකට් එක ඇත්තටම රිවර්ස් වෙලක් තියෙනවා. ඉතින් ඒක ඒ තැන් වල ඕඩර් බ්ලොක්ස් වැඩ නොකරනවා කියන එකනේ මම කියන්නේ. ඒ ඕඩර් බ්ලොක්ස් වැඩ කරනවා. හැබැයි එකපාරට උඩ highly ඕඩර් බ්ලොක්ස් එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක්ස් තියෙනවා නම් ඒ තැන් ඒ ගැනත් අවධානය අනිවාර්යයෙන් යොමු කරන්න. එතකොට උඟක් කියලාට මාකට් එක මේක දැන් ඔයගොල්ලෝ මේ ඕඩර් බ්ලොක්ස් එකකට ආවම ට්‍රේඩ් එකක් ගන්න අය නම් කලබලයක් වෙන්න දෙයක් නැහැ. දැන් මේ වගේ මාකට් එක මෙතෙන්ට එයි කියලා ට්‍රේඩ් දාන කට්ටියට තමයි මේක මේ බය වෙන්න ඕනේ. මොකද ඒගොල්ලෝ දන්නේ highly උඩ එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක් තිබ්බොත් ඒගොල්ලෝ දාන ස්ටොප් ලොස් එකක් ටර්න් කරගෙන යයිද කියලා. හැබැයි මේ ඕඩර් බ්ලොක් එකක් ඇතුළට එනකන් ඉඳලා ඉවසීමෙන් බලන් ඉඳලා ඒ එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකකටත් ආවොත් මාකට් එක මේ ඕඩර් බ්ලොක් එක බ්‍රේක් කරගෙන එතකොට එන එක්කෙනෙක්ට මේ ට්‍රේඩ් එක වරදින්න නැතුව ගන්න පුළුවන්. ඉතින් ඔහොම තමයි highly probability එකක් තියෙන ඕඩර් බ්ලොක්ස් හඳුනගන්නේ ලේසි. ලොකු කාරණා ගොඩක් නැහැ. මම මේ කියන කාරණා ටික මම ආපහු කියන්නම්. බලන්න මුලින්ම ඕඩර් බ්ලොක් එකක් අඳුනගන්න විදිය ඔයගොල්ලෝ දන්නවනේ. ඒ ඕඩර් බ්ලොක් එක එක්ස්ට්‍රීම් ඕඩර් බ්ලොක් එකක්ද කියලා. හරි. නැත්නම් ඕඩර් බ්ලොක් එකක් වුණත් එතන ඉම්බැලන්ස් තියෙනවද කියලා බලන්න. ඒ ඕඩර් බ්ලොක් එක හැදෙනවා නම් ඒ හැදුන මේ ඒ ඕඩර් බ්ලොක් එක හැදිලා තියෙන එතන මාකට් එක ඉම්පල්සිව් මූවමන්ට් එකක් තියෙනවා. හරිද? ඉම්බැලන්ස් එකක් හදලා තියෙනවා. ඉම්පල්සිව් මූවමන්ට් එකක් තියෙනවා. අනිත් කාරණේ තමයි ඔයගොල්ලෝ ට්‍රේඩ් කරන ටයිම් ෆ්‍රේම් එක පොඩ්ඩක් highly time frame වලට දාලා බලන්න. ඒ ටයිම් ෆ්‍රේම් වල ඒ ඕඩර් බ්ලොක් එක අඳුන ගන්න පුළුවන්ද? පෙන්නනවද? පේනවද කියලා. හරි. එතකොට ඒ highly time frame වලත් ඒ ඕඩර් බ්ලොක් එක තියෙනවා නම් අපිට අඳුන ගන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් මේ ඕඩර් බ්ලොක් එක effective නැත highly probable එකක් කියන්නේ මාකට් ඕඩර් වැඩ කරන ඕඩර් බ්ලොක් එකක් විදිහට අපිට අඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. පොඩි පාඩමක් ඔයගලන්ට වැදගත් වෙන පාඩමක්. මේවා බලන්න ඔයගොල්ලෝ මාකට් එකේ එක දැන් කරන්සි පෙයර්ස් වල ඔයගොල්ලෝ බලලා බලන්න මේ highly extreme order blocks වැඩ කරලා තියෙනවද නැද්ද. මේක අනිත් කාරණා තමයි මේ order blocks වලට මාකට් එක දවසින් දෙකෙන් ඒ කියන්නත් බෑ. පැය 24න් ඉන්නත් පුළුවන්. සමහරට විනාඩි 5න් එන්නත් පුළුවන්. විනාඩි 10න් එන්නත් පුළුවන්. සතියක් යන්නත් පුළුවන්. ඕඩර් බ්ලොක් එකට එනකන් ඉන්න ඉවසීමෙන් ආවට පස්සේ ඒක ඇතුළේදී මාකට් එක හැසිරෙන විදිහ බලලා අනිත් කන්ෆර්මේෂන් උත් මම ඊට කලින් කියලා දීලා තියෙනවත් එක්ක පාවිච්චි කරලා එතනින් ඕඩර් බ්ලොක් එක බ්‍රේක් වෙනවද නැත්නම් එතනින් මාකට් එක රිවර්ස් වෙනවද කියන එක මේ බලලා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. එතකොට ඒ ට්‍රේඩ් එකේ තියෙන ට්‍රේඩ් එක සක්සස් වෙන්න තියෙන chance එක වැඩි. හරි. හරි. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් නතර කරනවා. මේ වගේ වීඩියෝ එකක් ඉස්සරහට ආවම සියලු දෙනාට සුබ දවසක්.